නිවැරදි තීරණ තමයි මගේ සාර්ථකත්වයට පාර කිව්වේ. විෂන්කයා විශ්වාසනීය දැක්ම. මේ මැනි ව්‍යාපාරය ඉදිරියට ගෙනියන්නට රටේ විදේශ විනිමය ගෙනෙන ව්‍යාපාරයක් බවට කර්මාන්තයක් බවට පත් කරන්නට රජයෙන් තිබියදු ලොකුම දායකත්වය අපි ලබා දෙන්න. ඒ සාතිකය ලබා දෙන්නට පුළුවන්. ඒකෙන් දැන්නේ රත්නපුරෙන් ගෙන තමුන්නාන්සේලා වැඩිදිනෙක බලාපොරොත්තු වෙන්නේ අධිවේගී මාර්ගය දා මහින්ද ජනාධිපතිතුම ආරම්භ කරපු ඒ අධිවේගී මාර්ගය ඒකත් අපි ආරම්භ කරනවා කියන එක සහතික කරමින් breaking.lk